अमेरिका सज जनपदे मध्यम बटेर पिहिटी मिनिसोटा प्रांत स्वाभाविक संपत् वलिन्युत रमणीय प्रदेश पंचमहा विल्वलिन एकाक्पन सुपीरिय विल मे प्रदेश अनन्यताव्य निरूपणे करन्न दियाली गंगा हा शीतकाले हिमेन्मसियन कंदुहिल मिनिसोटा प्रांते विस्कोन्सिन प्रदेशिट गिनेन्ने आकर्षणीय पेनुमा उसस अध्यापने संधा बेकल विश्वविद्यालय तुलु अध्यापनायतन गणनावक मे प्रदेशे सतुई सुपीरिय विस्कोन्सिन नागरिक कलापे तुलु सिटिन दिलक्षातलिस दहसक पमनु जनतावकिन पालस दहसक्म विश्वविद्यालय शिष्यन मिचिगन विस्कोन्सिन मिनेसोटा सह अनेक पत्तेन कनाडा व मायम कोटे दी सुपीरिय विल लोकेट विवृत्तो वाणिज्य दोरटुवा डोलुत अलहरा इदिकर ऐते शतवर्षयक पमन पेरणी इहलट सेवी हकी मेम पालम नगरे अनन्यतावय कीर्तिमात् लांकिक शिष्यन् रसभ्य कलपु विस्कोन्सिन् विश्वविद्यालये लांकिक शिशुन्गे जीविते पिलिबंद होया बलन्न तमयि अद अप मे पेमिल्ला तिन्ने मे तिन्ने मे विस्कोन्सिन् विश्वविद्यालये सुपीरिय विस्कोन्सिन् अंतर्जातिक प्रकट विश्वविद्यालय एहि शिष्य संख्याव 2800कट वैडी स्वदेशी शिष्य शिष्यावान अमतरव रटवाल तिहक पामन शिष्य शिष्यावान मेहि इगनुम लबनवा विद्या कला इंजीनियरु वैद्य व्यापार इतिहासे सह सन्निवेदन अतुलु अध्ययन क्षेत्र गणनावक पदनाम करगत नवतम उपाधि हा पश्चात उपाधि पाठमाला मेम विश्वविद्यालय सतुलु मेम रमणीय निसल परिसरय तुल ऐति विश्वविद्यालय विदेशी शिष्यांट सपयान्ने मना रकवरणय एहि दिगु इतिहासे पुरा अध्ययन कटयतु निरतो श्रीलांकिक सिसुन्गे तुरुतुरुस्या बलिव अपगमने अरमुनाय Well, actually, the history, the tradition of Sri Lankan Sri Lankiya Shishyan adhyana katiyutu sandaha Wisconsin Sarasaviyata peminime ithihasaya wasara 12k taram hatata diva yanawa 1985 වසරෙදි තමයි මුල්වරට ශ්‍රී ලංකාවේ සිසුවෙකු මේ සරසවියට ආවේ. ඔහු මාලින්ද වික්‍රමසිංහ. ඔහු මෙහෙට ඇවිත් ඉතාමත් හොඳ අත්දැකීම් ලැබුවා. ඔහු ආපසු ශ්‍රී ලංකාවට ගියාට පස්සේ ඔහුගේ හොඳම හිතවතා මෙහි ආවා. ඊට පස්සේ අවුරුද්දේ ඔහුගේ සොහොයුරිය හා ඥාති සහෝදරයෙක් ආවා. ඊළඟ අවුරුද්දේ ඔහුගේ පවුලේ ඥාතීන් හා හිතවතුන් පැමිණියා. came and the year after that some friends and other family members came metania aya sri lankika shishyawak moolyanshe vyapara paripalane pilibanda upadhi apekshikawa ada age me kuda panti kamare sakatchawata lakwanne navika bahanda pravahane pilibandamai sam pantiyakatama thora ganne solu shishya sankhyawa मेनिस आचार्यवर्या समग समीपव सी अध्ययन कटयुतु करगन यामट मेहि विद्यार्थींट हकियाव लबे That's been caused by European zebra mussels and the Great Lakes and there's also a lot of damage done to the stock of We have small classes classes of අපේ පවත්වන්නේ කුඩා පන්ති පන්තියක සාමාන්‍ය ප්‍රමාණය සිසුන් 21 දෙනයි. ඒ අනුව එක් එක් සිසුවා කෙරෙහි පෞද්ගලිකවම අවධානය යොමු කළ හැකි. ඔවුන් කැමති මෙහි තිබෙන ආරක්ෂිත පරිසරයට. ශ්‍රී ලංකාවේ සිසුන් විශාල පිරිසක් දැන් මෙහි අධ්‍යන කටයුතු වල නිරත වෙනවා. විදේශීය සිසුන් සමග සම්මිශ්‍රණය වී ලබන මේ අත්දැකීම ඔවුන්ට වැදගත්. Education costs
but with small classes and personal attention, it's kind of a combination that has, that, you know, that's why they have the word of mouth. That's why they come. රුවන්ති පතිරාජ නවතන්ගෙන සිටින්නේ විශ්වවිද්‍යාලයේ යාබද නිවසක. ඇයගේ ගම වෙන්නම්පුව දෙමට පිටිය. වෙන්නම්පුව ශුද්ධෝ පවුලේ කන්‍යාරාමෙන් මූලික අධ්‍යාපනය ලැබූ ඇය උසස් අධ්‍යාපනය සඳහා ඇමරිකා එක්සත් ජනපදයට පැමිණියේ තමන්ගේම උත්සාහයෙන්. විදේශ අධ්‍යාපනය සඳහා ඇය යොමු කරන්න ඇගේ දෙමාපියන්ට හැකියාවක් වත්කමක් තිබුණේම නැහැ. ඇත්තටම ඇමරිකාවට එන්න හිතුවේ නැහැ. නමුත් එක එක රටවල් ඒ කියන්නේ ඕස්ට්‍රේලියාව, නිව්සීලන්ත, ඇමරිකාව හැම එකක්ම හොල් බැලුවා. ඉතින් අන්තිමට මම දැක්ක මේ ඉස්කෝලේ තියෙනවා ටැප් ග්‍රාන්ට් කියලා එකක්. කියන්නේ ස්ටුඩෙන්ට්ස්ලට ස්කෝලර්ෂිප් එකක් වගේ. ඒ කියන්නේ හැම වෙන ඉන්ටර්නැෂනල් ස්ටුඩෙන්ට්ට මේ ස්කෝලර්ෂිප් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක පළවෙනියෙන් ඇතුළු වෙන අය පළවෙනියෙන් ගන්න පදනම තමයි ඒක ගොඩක් ලාට හම්බෙන්නේ. ඉතින් අපිට පළවෙනි අවුරුද්දේ ඩොලර් 5000ක් විතර හම්බුණා. ඒ කියන්නේ අපේ ටියුෂන් එක කව වෙනවා ඩොලර් 2500 ගන්න සෙමෙස්ටර් එකට. ඉතින් අනිත් එක තමයි කෝස්ට් ඔෆ් ලිවිං. එතකොට කෝස්ට් ඔෆ් ලිවිං ගත්තත් අනිත් යුනිවර්සිටිස් එක කම්පයර් කරද්දී අඩුයි. ඉතින් එම් බලද්දී මට හිතෙනවා මේ යුනිවර්සිටි එක හොඳයි කියලා. අනිත් එක මගේ මේජර් එක ඒගොල්ලන් කියන්නේ පොඩි ස්කෝලයක් ලොකු නැහැ. ඉතින් අපිට එහෙම තිස්සෙම ගිහිල්ලා ඉන්ස්ට්‍රක්ටර්ගෙන් අහන්න පුළුවන් මේ අපිට මොකක් හරි තියෙනවා නම් ප්‍රශ්නයක්. ඉතින් පොඩි ස්කෝලෙකට ගියාම ඒක කරගන්න පුළුවන්. අනිත් එක තමයි මේ ස්කෝලේ පොඩි වුණාට යුනිවර්සිටි රෑන්ක් එක ගොඩක් ලොකුයි. ඒ කියන්නේ මේ ස්ටේට් එකේ මම හිතන්නේ තුන්වෙනි තැනට විතර තියෙන යුනිවර්සිටි රෑන්ක් එක. ඉතින් අපි රස්සාවකට යනකොට ග්‍රැජුවේට් වුණාට පස්සේ රෑන්ක් එකත් බලනවා. ඉතින් ඒ නිසා ඔක්කොම බලද්දී මට මේ යුනිවර්සිටි එක හොඳයි කියලා හිතුණා. රුවන්ති ඉංග්‍රීසි කතා බහ කරන පරිසරයක හැදුණු වැඩුණු කෙනෙක් නොවේ. එහෙත් පාසල් අධ්‍යයන කටයුතු කැපවීමෙන් සිදු කළ නිසා එය ඇයට අද බාධාවක් වී නැහැ. විදේශයන්හි අධ්‍යයන කටයුතු සිදු කිරීමට බලාපොරොත්තු වන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට රුවන්තිගේ මේ කතාව දිරියක් වනවාට සැකයක් නැහැ. මට ඉංග්‍රීසි දැනුම තිබුණේ නැහැ. මට සල්ලි තිබුණේ නැහැ. නමුත් ඔය හැමදේම නැතුව මම අද මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්නවා. ඒ කැපවීම මහන්සිය. ඒ කියන්නේ තමුන් ඒම් එකට ඕන කරන දේවල් තමුන්ට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මම ඒ ලෙවල් කළායින් පස්සේ මම රස්සාව කරලා හම්බ කරලා ඉතුරු කරලා. ඒ ඉතුරු කරපු දේවල් ඒකම තව ණය තුරුස් අරගෙන ඒවා ලස්සනට මැනේජ් කරලා මගේ accounts හදාගෙන ඒ විදිහට පිළිවෙල කරගෙන තමුන්ට එන්න පුළුවන්. ඒ කියන්නේ මං කියන්නේ ඕන කෙනෙක් බලාපොරොත්තු වෙනවා නම් මේ වගේ රටකට එන්න ඕන කරන්නේ අනිත් අයගේ උදව්ව තමුන්ගේ අපි ලංකාවේ කියන්නේ කටට ගෙනත් දානකම් බලන් ඉන්නවා කියලා. එහෙම නැතුව මහන්සි වෙලා වැඩ කරන තමුන්ගේ මේකට කවදාවත් වරදෙන්නේ නැහැ. හරියනවා. අපගේ අධ්‍යාපන ක්‍රමය ප්‍රායෝගික නොවන්නක් වීමත් සීමිත වූ ක්ෂේත්‍ර කිහිපයක් පිළිබඳ පමණක් ශිෂ්‍ය ශිෂ්‍යාවන් සිහින මැවීමත් පසුගාමී තත්ත්වයක් බවයි මොවුන් ප්‍රකාශ කරන්නේ. දිනපන්දන් ශිවලිංගම් පරිගණක තාක්ෂණ හා ව්‍යාපාර පරිපාලනය පිළිබඳ උපාධියක් ලබා විස්කොන්සියේ බැංකු නිලධාරියෙක් ලෙස කටයුතු කරනවා. ඔහු ගල්කිස්තා ශාන්ත තෝමස් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. අපි අපේ රටේ අධ්‍යාපනයේදී අවධානය යොමු කරන්නේ බොහෝ විට එක් නිශ්චිත විෂයක් කෙරෙහි විතරයි. ගණිතය, භෞතික විද්‍යාව, රසායන විද්‍යාව හෝ සංනිවේදනය, ලිවීමේ හැකියාව, මනෝවිද්‍යාව වගේ අනිකුත් ක්ෂේත්‍ර අපි අතහැර දමනවා. එහෙත් ඔබ සැබෑ ලෝකයට පිවිසෙනකොට අපිට එම ක්ෂේත්‍ර අතිශයින් වැදගත්. ප්‍රවේශ මට්ටමේදී අපිට 85%ක් විතර තාක්ෂණික නිපුණතාවක් අවශ්‍යයි. මානව හැකියාවන් 15%ක් විතර අවශ්‍ය කරනවා. නමුත් මේ මූලික මට්ටම් සමත් වුණාට පස්සේ අපිට තාක්ෂණික හැකියාවන් අවශ්‍ය වෙන්නේ 15%ක් පමණ. මානව හැකියාවන් 85%ක් පමණ අවශ්‍ය කරනවා. ඒත් අපේ අධ්‍යාපන පද්ධතිය මානව හැකියාවන් පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. විස්කොන්සින් විශ්වවිද්‍යාලය තුල ඇති ප්‍රායෝගික අධ්‍යාපන රටාවත් ප්‍රායෝගික ක්‍රියාකාරකනුත් ඔවුන්ගේ ජීවිත නූතන ලෝකය හා සම්බන්ධ කරගැනීමේ පහසුවක් ලබා දී තිබෙනවා. වරුණි ගුණසේකර මෙම විශ්වවිද්‍යාලයේ කීර්තිමත් ශිෂ්‍යාවක්. ඇය මූලික අධ්‍යාපනය ලැබුවේ මහනුවර හිල්හුඩ් බාලිකා විද්‍යාලයේ. ඇයද ව්‍යාපාර පරිපාලනය පිළිබඳ උපාධියක් හදාරනවා. ඇයගේ ස්වාමි පුරුෂයාද මෙම විශ්වවිද්‍යාලයේම උපාධි ලැබුවේ. Thank you.
ගොඩක් අය හොඳ පොසිෂන්ස් දරනවා මේ ස්කෝලේ ශ්‍රී ලංකන්ස්ලා ආපු හැම එකනම් වගේ GPA එක ගොඩක් හොඳට තියෙනවා above 3 ඉතින් ස්කෝලේ ගොඩක් ඇක්ටිවිටීස් වල ඉන්වෝල් වෙලා ඉන්නවා එයි ඒක මං හිතන්නේ අපේ ලංකාවේ ලැබිච්ච අපිට අධ්‍යාපනය අපි ගොඩක් අය ඩිස්ට්‍රැක්ට් වෙනවා අඩුයි මෙහෙ ආවට පස්සේ අපිට අර ෆ්‍රීඩම් එක වැඩි වුණාට අම්මලාගේ අනුදැනුම තියෙනවා අපි බයයි මුකුත් වැරදි දේවල් කරන්න ඒක තියෙනවා ඒත් අමතරව අපි දන්නවා අම්මලා මෙච්චර වීදම් කරලා අම්මලා තාත්තලා මෙහෙට එවන්නේ අපෙන් යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙනවා ඒගොල්ලෝ ඒක හින්දා ගොඩක් අය ඒක හිතට අරගෙන මොනවා කරත් අධ්‍යාපන කටයුතු හොඳට කරගන්නවා දන්නවා තැනකට ආපුවම අපි මොකටද ඇවිල්ලා ඉන්නේ අපි දෙයක් ફોකස් කරගෙන කරන්න දන්නවා ඒකින්ද මං හිතන්නේ ලංකාවේ ගොඩක් අය ටැලන්ට්ස් අස් මැතින් ඉස්සරහින් ඉන්නවා මෙහි අනිත් ගොඩක් ස්ටුඩන්ට්ස් වලට වැඩිය අනිත් රටවල ස්ටුඩන්ට්ස් වලටත් වැඩිය The Sri Lankan students that who come here seem to be very goal driven. They have goals, and they're thinking about the future, and they're thinking about using their experience here at UW Superior to help them in the future. And they recognize that getting involved in campus activities and student groups, think outside the classroom, actually is a personal development. හඳුනාගෙන තිබෙනවා. ඒ ඔවුන්ගේ පෞද්ගලික සංවර්ධනයේ එක් කොටසක්. අපි ඒ අයව අනාගතය සඳහා සූදානම් කරනවා. නැවත ශ්‍රී ලංකාවට ගියාට පස්සේ ඒ අය බලාපොරොත්තු වන ඕනෑම රැකියාවක් සඳහා හුරු කිරීම අපි අරමුණයි. In Sri Lanka that involved their very active students and so so that would be my answer. How about you do the Beauty Queen wave? චෙන්තු ජයචන්ද්‍රන් උපන්‍ය යාපනේ ඉගෙනගත්තේ කොළඹ. ඔහු තමන්ගේ උපාධිය අවසන් කොට පශ්චාත් උපාධියක් සඳහා තෝරාගත්තේ මෙම විශ්වවිද්‍යාලයමයි. කව කට්ටිය මෙහෙ ආවට පස්සේ මේ ස්ටුඩන්ට් ඕර්ගනයිසේෂන් වල ది ස්ටුඩන්ට් ගවර්න්මන්ට් වල ది ඔක්කොම වැඩ කරන්න ප්‍රශ්නයක් නෑ අපේ ලංකාව කට්ටිය. ඒගොල්ලන්ට හුඟක් වැඩ දුන්නාම පට්පට් ගාලා ඔක්කොම ඉවර කරලා වෙන වැඩක් ඉල්ලනවා ඒකයි. සෝ අපේ කට්ටිය මෙහෙ ආවම මේ ඉන්න කට්ටියට වඩා වැඩක් හොඳට කරනවා ගොඩක් කරනවා. ඒකයි මේ අපේ ෆැකල්ටි ස්ටාෆ් වලට අපි ලංකාව කට්ටිය නම් ආසයි. විශ්වවිද්‍යාලයේ දැන්වීම් පුරු ශිෂ්‍ය මධ්‍යස්ථානය කොතැනක බැලුවත් ශ්‍රී ලාංකික ශිෂ්‍ය ශිෂ්‍ය